සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අමිල බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද දවසේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලත් එක්ක. විශේෂ මාතෘකාවක්. ඉතින් තාක්ෂණය පිළිබඳව හොයන කෙනෙක්ට ඉතාමත්ම වැදගත්, ඒ වගේම ඉගෙන ගන්න කෙනෙකුට මේක වයස් සීමාවක් නෑ ඇත්තටම. මේකෙන් ගොඩක් දේවල් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් දෙයක් ගැන තමයි මම කතා කරන්නේ. ඉතින් මාතෘකාව ඔයාලා බැලුවා නම් ගොඩක් දිනෙට ජොබ් අහිමි වෙන දෙයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒකේ නම තමයි ChatGPT. ඉතින් මේ වෙද්දි කඩලට ඇවිල්ලා තියෙන නවතම නිර්මාණයක් තමයි ChatGPT කියන්නේ. මේ ChatGPT කියන එක ඉස්සර කාලේ ඉඳන්ම මේගොල්ලෝ බිල්ඩ් කරගෙන ඇවිල්ලා තිනවා. නමුත් මේක ඉතාමත්ම දියුණු වෙලා තිනවා මේ අවුරුද්ද තුලදී. එහෙම නැත්නම් මේ 2023 කියන අවුරුද්දේදී. ඉතින් අපි ගොඩක් AI ගැන අහලා තිනවා. AI කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන කෘතිම බුද්ධිය. මේ කෘතිම බුද්ධිය යොදාගෙන තමයි මේ දේ කරලා තියෙන්නේ මේ ChatGPT කියන එක. විශේෂයෙන්ම කිව්වොත් මේ ChatGPT කියන එක ඕගලන්ට හොයාගන්න පුළුවන් Google search කරොත් මෙන්න මේ විදිහට ChatGPT කියලා. ඉතින් මේක කරන්නේ OpenAI. ඒගොල්ලෝ තමයි මේක කරන්නේ OpenAI ලා තමයි මේක කරන්නේ developersලා. ඉතින් මේකෙදි තියෙන විශේෂත්වය තමයි ලෝකෙ කොහෙවත්ම නැති දත්ත ගබඩා සෑහෙන්න දත්ත ප්‍රමාණයක් මෝන් මේක ගබඩා කරලා තිනවා. අපිට හිතා ගන්නවත් බැරි unlimited ඕන දෙයක් ඔයාලා හොයන්න ඕන දෙයක් ඔයාලට මේගොල්ලෝ ලබා දෙනවා. අන්න ඒ විදිහේ දෙයක්. ඉතින් මොකද්ද මේ මාතෘකාවේ තියෙන වැදගත්කම? දැන් මම ඔක්කොම ඔයගොල්ලන්ට කිව්වා මොකද්ද සයිට් එක මොකද්ද, ඒ වගේම මේ කවුද ඩෙවලොප් කරන්නේ, මේකෙන් වෙන්නේ මොකක්ද කියන එක මම ඔයගොල්ලන්ට කිව්වා. මේ ජොබ් අහිමි වෙනවා කියලා මම දාලා තියෙන්නේ. මේ ජොබ් අහිමි වෙනවා කියන එකේ තේරුම තමයි ඔයගොල්ලෝ දන්නවා ඉස්සර කාලේ ඉඳන්ම අපේ මිනිස්සු යොදා ගනිමින් තමයි හැම වැඩක්ම කරේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඒක දැන් ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉස්සර මිනිස්සු 50ක් වැඩ කරා නම් දැන් එතන 10යි වැඩ කරන්නේ. සමහරක් වෙලාවට 10ක්වත් නැහැ එක්කෙනා වැඩ කරන්නේ. ඒක මැෂින් ඔපරේටර් කරන්න එක්කෙනෙක් ඉන්නවා විතරයි. ඉතින් මේ දේවලුත් කරන්නේ ඇත්තටම මේ විදිහට ඒ කෙනාට දත්ත දීලා ඒ විදිහට තමයි කරන්නේ. ඒක පහසුව සඳහා. ඉතින් මේ ChatGPT හරහා අපිට හැකියාවක් ලැබෙනවා සියලුම දේම දැනගන්න කියන එක මම පොඩි උදාහරණයක් ඕගලන්ට දෙන්නම්. මම මේක ඕගලන්ට ප්‍රැක්ටිකලි පෙන්නනවා ChatGPT එක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් උදාහරණයක් විදිහට ඕගොල්ලෝ ෆ්‍රීලාන්සර් එහෙම නැත්නම් අපි බැලුවොත් එහෙම Fiverr ඒ වල එහෙම ඕගොල්ලෝ ගොඩක් ජොබ්ස් කරගන්නවනේ. කොහොමද Gmail account එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරගන්න. මේ වගේ දේවල්. ඉතින් ඇත්තටම අපිට පුළුවන් මේ ChatGPT use කරලා කිසිම ස්කිල් එකක් නැතුව අපිට කෙලින්ම කිව්වොත් මට වෙබ්සයිට් එකක් හදන්න ඕනේ කියලා කෝඩ් පිටින්ම මේ ChatGPT එක අපිට ලබා දෙනවා. ඔන්න ඔය හේතුව නිසා තමයි කියන්නේ දැනට මේ තියෙන තත්ත්වයක් එක්ක මේ ඩෙවලොපර්ස්ලා එහෙම නැත්නම් මේ කෝඩ් ලියන අයට ජොබ් අහිමි වෙන්න පුළුවන් කමක් තියෙනවා. මොකද ChatGPT එකට හරිම හොඳ හැකියාවක් තියෙනවා හඳුනා ගන්න. දැන් ගොඩක් වෙලාවට අපේ ග්‍රැමර්ස් අපේ ලංකාවේ ජීවත් වෙන අය ගොඩක් ඉංග්‍රීසි ග්‍රැමර්ස් දන්නේ නැහැ. නමුත් මේ ChatGPT එකට හැකියාවක් තියෙනවා. අපේ ග්‍රැමර්ස් කොහොම දුන්නත් එයාලට ස්පෙලිං වැරදුනත් එයාට ඒක හඳුනා ගන්න පුළුවන් මේ කෙනා හොයන්නේ මෙන්න මේ තියෙන දේ. ඉතින් අපි Google බැලුවොත් එහෙම Google එකේදීත් අපිට search කරලා විවිධ දේවල් හොයාගන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ හොඳට හිතන්න මේ Google එකේදී manual එක sites දාන ඒවා sites වලින් තියෙන details තමයි අපිට එන්නේ. ඉතින් මේ ChatGPT එකේ accurate එක 100%ක්ම තියෙනවා. හරිම accurate නිවැරදි දේ තමයි දෙන්නේ. දැන් උදාහරණයක් විදිහට අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ දේවල්. ඔයාට අවශ්‍ය වෙනවා වෙබ්සයිට් එකක් හදාගන්න. එහෙම නැත්නම් කැල්කියුලේටර් එකක් ඔයාගේ වෙබ්සයිට් එකට දාගන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය වෙනවා මොකක් හරි කෑමක් හදන්න ඉගෙන ගන්න. හරි එතකොට මේ දේවල් අපි Google search කරොත් එහෙම අපිට හොයාගෙන යන්න සිද්ධ වෙනවා. ඒ අදාළ හරිම රියල් පෝස්ට් එකකට. මොකද ඔයාලා හොඳටම දන්නවා Google වලදී එක sites වල බොරුත් තියෙනවා සමහරක් ඒවා. සමහරක් ඒවා ඇත්තක් තියෙනවා බොරුත් කියනවා. නමුත් අපි දන්නේ මේක ඇත්ත මේකද කියලා. නමුත් මේ OpenAI ලා කරන මේ ChatGPT හරහා අපිට ඒ සියල්ලම හරි accurate අපිට ලබා දීමක් සිද්ධ කරනවා. හරි. එතකොට මෙන්න මේ හේතු නිසා ගොඩක් වෙලාවට ඉදිරියේදී මේ ChatGPT කියන එකේ versions එනවා. ChatGPT 3 version එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඉස්සරහට එනවා ChatGPT 4 කියන එක. සමහරක් විට මේ ChatGPT 4 කියන එක ආවට පස්සේ ඔයාලා නිකන් හිතලා බලන්න. සමහරක් විට අපිට බේත් ගන්න ડોක්ටර් කෙනෙක් ගාවට යන්න අවශ්‍ය වෙන එකක් නැහැ. හරි. එතකොට අපිට එතනදී අපේ තියෙන සංකූලතා ටික කිව්වට පස්සේ මේ ChatGPT හරහා අපිට අපේ බෙහෙත් අපිට ඒගොල්ලෝ කියනවා මෙන්න මේ බේත තමයි මේකට හරියන්නේ. මෙන්න මේ බේත ගන්න කියලා. අන්න ඒ වගේ තත්යකට ඉස්සරහට එන්න පුළුවන්. ඉතින් මේක අද හෙටයි කියලා අපිට විශ්වාස කරන්න බෑ. සමහරවිට මේක
නොවෙන්නත් පුළුවන්. නමුත් මේ වගේ තත්ත්වයකට තමයි මේ ලෝකේ දැන් යමින් පවතින්නේ. ඉතින් මේ කෘත්‍රිම බුද්ධිය යොදාගෙන තමයි මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් අපේ වැඩ සඳහා හරිම පහසුයි. මට හිතා ගන්න බැරි වුණා මේ සයිට් එකට ගියාට පස්සේ කෙලින්ම ඇසිස්ටන්ට් කෙනෙක් තමයි අපිට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඇසිස්ටන්ට් අපිට හැමදේම අපිට ලබා දෙනවා. මම දැන් ඕගලන්ට පොඩි ප්‍රැක්ටිකල් කීපයක් කරලා පෙන්නන්න හදනවා. ඒ වගේම තමයි මේ ස්ටඩි කරන අපේ ළමයින්ට මේක ගොඩක් වැදගත් වෙනවා. උදාහරණයක් විදිහට මම පොඩි කාලේ ප්‍රාථමික විදිහට මම කතා කරන්න ඔයාලට රචනාවක් ලියන්න ඕනේ යම් කිසි දෙයක් ගැන. එහෙම නැත්නම් යම් කිසි දෙයක් ගැන රිසර්ච් එකක්. මොකක් හරි දැන් අපි දන්නවා ගොඩක් වෙලාවට වාක්‍ය ලියන්න එනවා. එක එක සත්තු ගැන, එක එක ඉතිහාස ගැන මේ වගේ. ඉතින් ඒ වගේ දේවල් ඒ වගේ අයට ඇත්තටම මේක ලොකු ඉවහලක් වෙනවා මේ ChatGPT. ඒ වගේම තමයි ඒවා කැම්පස් එකේ නම් ඉන්නේ ඔයාලට එක එක රිසර්ච් කරන්න වෙනවා, ඇසයින්මන්ට් කරන්න වෙනවා. ඉතින් මේ වගේ දේවල් වලදී ගොඩාක් උදව් වෙනවා. හරියටම කිව්වොත් එහෙම මෙයා මිනිස්සෙක් ලියන විදිහටම තමයි අපිට මේ ඩීටේල්ස් ලබා දෙන්නේ. ඔයාලට විශ්මිත දැනුමක් මේ ChatGPT හරහා ලබා දෙනවා. ඉතින් අපි වැඩි කතාවක් නැතුව බලමු ChatGPT හරහා කොහොමද අපි මේ දේවල් ඉෂ්ට කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් Google එකේ මේ විදිහට සර්ච් කරන්න ChatGPT කියලා. එතකොට OpenAI ලගේ ChatGPT මේ විදිහට එනවා. ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් try ChatGPT කියන එක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට බොහොම සරලව පුළුවන් මෙතන sign up වෙන්න ඔයාගේ email address එක දීලා ඒ වගේම ඔයාගේ mobile number එක verify කරලා ඔයාලට මේකේ register වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී මේ ඇසිස්ටන්ට් කෙනෙක් තමයි සම්බන්ධ වෙන්නේ. අපි පොඩ්ඩක් try කරලා බලමු. මම මෙතන hi කියලා මේ විදිහට type කරනවා. ඉතින් hi කියලා type කරාම ඇසිස්ටන්ට් කෙනෙක් hello how can I assist you today කියලා එනවා. ඉතින් අපි පොඩ්ඩක් test කරලා බලමු. කොහොමද මෙයාගෙන් අපි වැඩ ගන්න කියලා. ඉතින් මම මෙතන නිකන් type කරනවා do you know Sri Lanka කියලා අපි බලමු මොකක්ද කියන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මනුස්සයෙක් ලියන විදිහටම මෙයා ශ්‍රී ලංකාව ගැන විස්තරයක් මෙතනදී අපිට ලබා දෙනවා. ඔයාලට මෙතනදී බලන්න පුළුවන් මෙන්න මේ විදිහේ. ඉතින් මෙතනදී විශේෂ දෙයක් තමයි මේ එකම දේ නෙමේ මෙයා හැම වෙලෙම කියන්නේ. අන්න ඒකත් ඔයා හොඳට මතක තියාගන්න. නෑ යම් කිසි කෙනෙක්ට යම් කිසි රිසර්ච් එකක් කරද්දී සමහරක් වෙලාවට එයා අහනවා ශ්‍රී ලංකාව ගැන. එතකොට ශ්‍රී ලංකාව ගැන වෙනස්ම විදිහේ දෙයක් මෙයා ලබා දෙනවා එකිනෙකාට. දැන් මට මේක ලබා දුන්නට මේ ආටිකල් එකම ඔයාට වෙන කෙනෙක්ට මේක යන්නේ නැහැ. වෙන කෙනෙක්ට වෙනස් විදිහකට තමයි එන්නේ. ඉතින් අපි තව එක විදිහක් බලමු. අපි මෙතනින් දැන් මෙයාට අපි මේ විදිහට thank you කියලා ගැහුවොත් එහෙම මෙයා මෙන්න මේ විදිහේ respond එකක් ඉක්මනට අපිට කරනවා. you are welcome. ඔයාලට මොකක් හරි තව ප්‍රශ්නයක් තියෙනවා දැනගන්න කියලා. ඉතින් මම මෙතන type කරගත්තා I want calculator coding for my website කියලා. අතන මේක grammar පිළිබඳව ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න අවශ්‍ය නැහැ. දැන් මෙතනට I want calculator හරි I want my website do calculator හරි මේ විදිහට ඕනම විදිහක search කරලා බලන්න ඕන. මම දැන් මේක enter කරා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් හැසිරෙන්න කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් HTML code එක මේ විදිහට අපිට එනවා. ඉතින් අපිට බොහොම සරලව මෙයා මේ කෝඩ් එක දුන්නට පස්සේ අපිට මෙන්න මෙතන තියෙනවා copy code කියන එක. ඉතින් අපි මේක පොඩ්ඩක් ලියලා ඉවරනකන් ඉමු. ඉතින් මේ වගේ පොඩි කාලයක් ඇතුළතදී මෙයා තනිකරම කැල්කියුලේටර් එකක් අපිට ක්‍රියේට් කරලා දෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් විශේෂත්වය තමයි HTML code එක සහ JavaScript code එක කියලා මෙයාලා වෙනම code දෙකක් දෙනවා. ඉතින් HTML use කරන අයට HTML code එක use කරන්න පුළුවන්. Java use කරන අයට Java use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ වගේ coding ගොඩාක් ඔයාලට ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි මෙතන ගහනවා HTML button කියලා. මෙන්න මේ විදිහට. ඔන්න බලන්න මගේ ස්පෙලිං වැරදි මෙතන. ඔන්න බලන්න ඒ වුණාට මම මේ විදිහට සර්ච් කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට HTML button code එක මෙතන ලබා දෙනවා. ඒ වගේම මේක කරන විදිහත් මෙතනදී ඔයාලට ලබා දෙනවා මේ ChatGPT හරහා. දැන් මම මෙතන ගහ ගන්නවා how to make Sri Lanka hoppers කියලා. බලන්න මේකේ රෙසිපි එක අපිට ගන්න පුළුවන් මේ විදිහට how to make Sri Lanka hoppers කියලා. ඔයාට කැමති ඕනම කෑම වර්ගයක් ඔයාට හදා ගන්න විදිය ඔයාට මේ විදිහට එනවා විස්තර පිටින්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේකේ විස්තර කරලත් එනවා Sri Lanka hoppers also know as aap or appam මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මේකේ රෙසිපි එක මේ විදිහට අපිට එනවා. ඉතින් බලන්න කොච්චර සරලද කියලා. අපිට එකම තැනකින් මේ හැම දෙයක්ම ලබා ගන්න පුළුවන්. ඉතින් හැම දෙයක්ම එනවා. ඉතින් ඒක තමයි මම කියන්නේ මේක ඇවිල්ලා දත්ත සාගරයක්. දත්ත සාගරයක් කියන්නේ මේක අපිට හොයන්න බැරි දෙයක් නෑ. හැමදේම හොයන්න පුළුවන්. දැන් මේ විදිහට මේක එනවා. මම මේක stop generating දෙනවා. මොකද ඔයාලට මට පෙන්වන්න ඕන නිසා තමයි ඔයාලට මේක මම කරේ. ඒකෙන් මම මෙතන type කරගන්නවා how to register Binance කියලා. ඉතින් බලමු මෙයා දෙන respond එක කොහොමද කියලා. ඔයාලට අවශ්‍යයි Binance වල register වෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී ChatGPT එක අපිට මේ විදිහට respond කරනවා. Binance is popular cryptocurrency exchange platform that allows users to buy and sell. ඉතින් මේ විදිහට දාලා මේකේ register වෙන step by step
දැන් ඔයාලට මෙතනදී ChatGPT එකෙන් පෙන්නන විශේෂයෙන්ම මේක ඔයාලට කියන්න ඕනේ මේක මිනිස්සෙක් කරන විදිහටම තමයි මෙයා අපිට රෙස්පොන්ඩ් කරන්නේ. ඒක තමයි තියෙන මේකේ වැදගත්කම. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් click on the register button in the top right corner of the home page. මේ විදිහට ඒක තියෙන තැන පවා මේ ChatGPT එකෙන් අපිට ලබා දෙනවා. බලන්න කොච්චර හිතා ගන්නවත් බෑ. මට නම් හරිම පුදුමයි මේ සයිට් එක ගැන මම try කරලා බලුවා ගොඩක් කියලා ඊයේ දවස් පුරාම. ඉතින් මට හිතා ගන්නවත් බෑ. ඉතින් ඉස්සරහට මම අර කිව්වා වගේ දැනට නම් මෙයාලා සාමාන්‍ය මොකක් ලෙඩක් ගැන කිව්වට පස්සේ මෙයාලා රෙස්පොන්ඩ් කරන්නේ නැහැ. ඉතින් මෙයාලා කියන්නේ ඩොක්ටර් කෙනෙක් හම්බෙන්නේ යන්න කියලා. නමුත් ඉදිරියේදී අනිවාර්යයෙන්ම ඩොක්ටර්ස්ලා ඕන වෙන එකකුත් නැහැ. මොකද ඩොක්ටර්ස් අනිවාර්යයෙන්ම ඕනේ ඔපරේෂන් වගේ කටයුතු සඳහා. නමුත් බේසික් මොනවා හරි ලෙඩ තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේකෙන් අපිට උපදෙසක් අරගෙන ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේකේ සම්පූර්ණම සිකියුරිටි එක පවා මේ Binance එකේදී සිකියුරිටි එක කොහොමද අපි හදන්නේ කියලා මෙතනදී ඕගොල්ලන්ට එනවා. ඉතින් අපි මේක Google වල සර්ච් කරලා බලුවොත් ඇත්තටම මේ වගේ ලොකු විස්තරයක් එන්නේ නැහැ ඇත්තටම. මොකද Google එකේ හොඳට මතක තියාගන්න ඇත්ත දේවලුත් තියෙනවා බොරු දේවලුත් තියෙනවා. ඉතින් යාවත් කාලින්න නොවුණු ඒවත් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මම මෙහෙම ගත්තොත් දැන් ශ්‍රී ලංකාව කියන්නේ ගොඩක් අය හොයන්නේ නැති රටක්. නමුත් අපි බැලුවොත් එම ශ්‍රී ලංකා popular songs කියලා ගැහුවොත් බලන්න මෙයා රෙස්පොන්ඩ් කරන හැටි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ශ්‍රී ලංකාවේ popular songs පවා මෙයා මේ විදිහට අපිට අරගෙන දෙනවා. ඉතින් මේ විදිහට ඔයාට ඕනම දෙයක් මෙතනදී සර්ච් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයත් එක්ක අපිට කතා කරන්න පුළුවන් මොකක් හරි මාතෘකාවක් සම්බන්ධයෙන් දීන් දෙකටම. ඉතින් මම දැන් කතා කරන්න හදන්නේ ඔයාලත් එක්ක දැන් ඉගෙන ගන්න ළමයි ඉන්නවනේ. ඉතින් ගොඩක් වෙලාවට අපි දකිනවා රචනා ලියන්න එනවා. එහෙම නැත්නම් මොන හරි සතෙක් හරි ගැන මොකක් හරි දෙයක් ගැන වාක්‍ය ලියන්න එනවා. දැන් උදාහරණයක් විදිහට මම මෙයාට තෑන්ක්ස් කළා. මම මෙයාට ගහනවා give me 5 sentence elephant කියලා. ඉතින් මේ විදිහට කියවට පස්සේ මේ අලියා කියන සතා ගැන මෙයා මට වාක්‍ය 5ක සෙන්ටෙන්ස් ලබා දෙනවා. ඉතින් ඔයාලට මෙතන වාක්‍ය 10ක් ඕන නම් ඔයාලට පුළුවන් වාක්‍ය 10ක් ගැන දාන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අලියා ගැන මෙයා වාක්‍ය 5ක් ඔන්න අපිට මේ විදිහට ලියලා දෙනවා. ඉතින් ඉගෙන ගන්න ළමයින්ට ඇත්තටම ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් මම මෙතන ටයිප් කරගත්තා essay cat කියලා. ඉතින් මේ grammar ඇත්තටම වැදගත් නෑ. මම essay cat කියලා ගහුවම හොඳටම ඇති. ඉතින් බලමු කැට් ගැන මෙයා රෙස්පොන්ඩ් කරන හැටි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ පූසා ගැන තමයි මේ රචනාව එන්නේ. ඉතින් මේ රචනාව ඔයාලට පුළුවන් මේ විදිහට අරගෙන කොපි කරලා මේක ට්‍රාන්ස්ලේට් එකකට දාලා සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරගෙන සිංහලෙන් දෙනවා නම් සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඉංග්‍රීසි වලින් දානවා නම් ඔයාලට මේකම කොපි කරලා දාන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් වටිනවා. මේක කොපි පේස්ට් කරාට අපි මේක ලියන්න ඕනේ සාමාන්‍ය ටයිප් කරන්න බෑ ඉස්කෝලවල. ඉතින් අපි ලියනවා. ඉතින් මේක ලියද්දී ආගේ හරි තොරතුරු තමයි ඔළුවට යන්නේ. ඉතින් පූසා ගැන සියලුම තොරතුරු අපිට බලා ගන්න පුළුවන්. මේ පූසා ගැන විතරක් නෙමෙයි ඕනම දෙයක් ගැන ඔයාට රචනාවක් ඕන නම් ඔයාට ටයිප් කරන්න පුළුවන් essay කියලා ටයිප් කරලා ඒ අදාළ දේ ඔයාට තෝරගෙන මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන නම් මෙතන ගහන්න පුළුවන් how to make a website කියලා. මේ විදිහට how to make a website කියලා අපි ගැහුවොත් මෙයා මෙතන රෙස්පොන්ඩ් කරනවා. කොහොමද අපි වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරන්න කියලා මෙයා පැහැදිලිවම one by one step to step මෙයා මෙතන අපිට ලබා දීමක් සිද්ධ කරනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය වෙනවා how to shut down computer කියන එක දැනගන්න. ඉතින් අපි බලමු මම මෙතන ගෙවුවා how to shut down computer කියලා. මේක ඇත්තටම හරි සරල දෙයක්. නමුත් මෙතනදී ඔයාලට shut down කරන step සියල්ලම ලබා දෙනවා. ඉතින් මේක සරල දෙයක් නේ shut down කියන එක. ඉතින් ඔයාලට advance මොනවා හරි මේ computer ගැන දැනගන්න අවශ්‍ය නම් ඔයාලට මෙතන type කරන්න විතරයි අවශ්‍ය වෙන්නේ. සියලුම යන path එක පවා මේ ChatGPT හරහා අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දන්නවා campus යන අයට ගොඩක් research කරන්න එනවා. ඉතින් මෙතනදී මට අවශ්‍ය වෙනවා research එකක් කරන්න human brain ගැන. ඉතින් මම human brain ගැන research එකක් ChatGPT එකෙන් ඉල්ලනවා. ඉතින් අපි බලමු ChatGPT එකෙන් ඔයාලට පුළුවන් මේ විදිහට human brain ගැන research එකක් පවා මේ විදිහට එනවා brain සම්බන්ධයෙන්. ඉතින් දැන් මම මෙතන ගැහුවා largest parts of the human body කියලා. ඉතින් බලමු මේක රෙස්පොන්ඩ් කරන හැටි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් the largest parts of the human body is skin හැම. ඉතින් මේ හැම ගැන සම ගැන ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ආටිකල් එකක් පවා අපිට ලබා දෙනවා. ඉතින් යා මෙතන skin කියන එකෙන් නතර වෙන්නේ නැහැ. ඒ සියලු දේ skin ගැන පිළිබඳව සියලුම තොරතුරු අපිට දීලා තමයි එයා මෙතන නතර වෙන්නේ. ඉතින් මම කලින් කතා කරා වගේ ChatGPT හරහා අපිට පුළුවන් අපේ තියෙන හැම දෙයක්ම ඉෂ්ට සිද්ධ කරගන්න. ඉතින් ගොඩක් තොරතුරු ගන්න පුළුවන්. ඒ වගේම අපිට අපි සල්ලි දීලා මෙච්චර කාලයක් කරගත්ත දේවල් අපිට නොමිල කරගන්න පුළුවන් මේ ChatGPT හරහා. ඉතින් ඉස්සරහට මේ freelancer සහ Fiverr මේ එහෙම නැත්නම් අපි කිව්වොත් මේ කුලියට වැඩ කරන අය රෙන්ට් එකට වැඩ කරන අයට ගොඩක් වෙලාවට ජොබ් අහිමි වෙන්න පුළුවන් මේ ChatGPT හරහා. ඉතින් මේ දේවල් පිළිබඳව ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. ඉතින් තමත් Amila bro YouTube channel එක
subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ bell icon එක click කරලා එතකොට අපි දාපු වීඩියෝ ඇසින් ඔබට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවතත් හමු මේ බලාපොරොත්තු වෙන්න. අදට අමිල බ්‍රෝ සමු ගන්නවා ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.